තම මුළු ජීවිතයම සිය සල්ලාල සැමියා වෙත පුද කළ බිරිඳකගේ කතාව. ඝාතකයා බලන්න මේ ඔබේ කතාව වෙන්නත් පුළුවන්. ආයුබෝවන් හැමෝටම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. නිකිණි මහේදී හිරුගේ රශ්මියෙන් නැහැවෙන ලක්ගල හරිත නගරය කාන්තාරයක් මෙනි. මඟ දෙපස උසට වැඩුණු මානා පඳුරු සිත් පිත් නැති දැඩි අව් රශ්මියෙන් පරාජිතව පඳු පැහැයට හැරී සිය ප්‍රාණය අපහසුවෙන් රඳවාගෙන සිටේ. අධික ලෙස උණුසුම්ව කැළඹුණු වියලි සුළඟ මුළු ගතම විඩාබර කරයි. දුරුතු නවම් ආදී මාසවල මන බඳින පලා පැහැයෙන් හරිතවත් වන ලක්ගල හරිත නගරය දුටුවන් කාගේත් නෙත් සිත් පැහැරගනී. නමුත් වසරේ මැද භාගය ලක්ගලට එතරම් සුවදායක නොවේ. කටුක ගොරහැඬි බව, දැඩි පිපාසාව, රත්වුණු තාර සහිත මාර්ග සිතට එක් කරන්නේ දැඩි විඩාබර බවකි. එවන් වූ නිකිණි මහේ අද නොසිතූ ලෙස මුරුගසන් වරුසාවක් නොකඩවා ඇදහැලෙන්නේ කිමදැයි මාහට සිතාගත නොහැකි අහඹුවකි. නුඹගෙබ ප්‍රකෝප වූවාසේය. ඇදහැලෙන මහා වැහි ගෙඩිකුරි රුසරයෙන් මෝටර් රථයට ටොකුවනි. වයිපර් යුගලය දැන් හති වැටී ඇත. තව කිලෝමීටරයකින් පමණ නිවහනට ළඟා විය හැකිය. ගතට දැනෙනුයේ සුළුපටු වෙහෙසකර බවක් නොවේ. NCC සමූහ ව්‍යාපාරයේ 25 වන සංවත්සරය ජයටම සැමරින. අනිකුත් සියලු ඉහළ නිලධාරීන්ගේ පවුල්වල සියලු සමාජිකයින් උත්සවයට සහභාගී වූයේ රාජකීය උත්සවයකට සහභාගී වන්නාක් මෙන් වටිනා සලුපිළිවෙලින් යුක්තවය. මම එහි කළමනාකරුවෙමි. නමුදු මාහට මලි මාගේ භාර්යාව මෙම උත්සවයට සහභාගී කරවා ගැනීමට සිත් නොදුන්නේ කිනම් හේතුවකටදැයි මට මැනු තේරේ. ඇය උගත්ය, බුද්ධිමත්ය. ඇය සතු කෞශල්‍ය මා සතු නොවේ. සැබෑ කරුණ නම් මට වඩා ඇය බොහෝ උගත් බවයි. නමුත් ඇය ගෘහණියකි. එනිසාම මාහට ඇය එම සමාගමයට උචිත නොවෙතැයි සිතුනිද. ඇය පෙර දිනක ප්‍රාදේශීය ලේකම්වරියක වූවාය. ඇය ගෘහණියක බවට පත් කළේද මාය. ඇය ඉතා කැමැත්තෙන් ගෘහණියක ලෙස පත්වීම බාරගත්තේ වසර ගණනාවක මහන්සිය කැපකිරීම මා වෙනුවෙන් දරාගනිමින් නොවේද. මාගේ භාර්යාව රැකියාවක නිරතවීම මා රුචි නොකළේ මන්දැයි මම නොදනිමි. ඇතුලාන්තයෙන්ම ඇය මා යටතේ සිටිය යුතුය යන ආත්මාර්ථකාමී සිතුවිල්ල මා සිත වෙලාගෙන තිබුණා වෙන්නට පුළුවන. ඇයගේ සාර්ථකත්වය මා අභිබවා යාමක් ලෙස මට පෙනුණා විය හැකිය. නැතිනම් ඇයගේ රූ සපුව නිසා මට ඇය සඟවා තබා ගැනීමට අවශ්‍ය වන්නට ඇත. ඇයගේ රූ සපුව ගැන වර්ණනා කිරීමට ප්‍රශස්ත කවියෙකුට හෝ පද ගැලපීම පහසු නොවේ. ඇගේ කෙස් කළඹ කිතුල් රැහැනද විලියෙන් බර කිරීමට තරම් අගනේය. මා වඩාත් ප්‍රිය කළ එය නිල් මිනි නෙත් යුගල. කෙනෙක්ද මාහට මේ වී ඇත්තේ. කඩා හැලෙන වර්ෂාව මාහට මෙතරම් මතකයන් ගොන්නක් එකවරගෙන එන්නේ ඇයි. දැන් ඇයගේ රූ සිටි වැහැරෙමින් තිබේ. කෙස් කළඹද දිනෙන් දින ක්ෂය වෙමින් පවතී. රූපලා වන්‍යාගාරයක් වෙත ඈ ගිය දිනක් මා මතකයේ නොවේ. පෙරදා ඇය මාසයක් පාසා එහි ගොස් හැඩවුවා නොවේද. මම රස්සාවකට නොගියට කමක් නැහැ. ලස්සනට ඉන්න ඕනේ. නැත්නම් ඔයාට මාව එපා වේවි. ඈ කීවා මට යාන්තමට මෙන් මතක් වේ. ඔයාට නම් පිස්සු. ඔය විකාර දේවල් වලට මගේ කැමැත්තක් නෑ. ගෙදර ඉද්දි මොකට ඕවා කරනවද? ඔයා කොහොමත් ලස්සනයි. ඒ මගේ පිළිතුර විය. ඉතින් එතැන් සිට ඈ එහි නොගියාය. ඊද මා නිසාය. එසේ කී මාහට
දැන් ඇය රූමත්ව නොපෙනේ. සත්තකින්ම මට දැන් ඇය එපා වී තිබේද? මේ කුමන විලම්භීතයක්ද? මින් පෙර කිසිදාක මා මෙලෙස සිතා නොමැත. නිරායාසයෙන්ම මගේ සිතට සිතුවිලි කාන්දු වන්නේ සිදුරු වැව් බැම්මක්සේය. වෙනදාට වසා ඇති ගේට්ටුවේ මහපියන් ඔහේ හැර දමා තිබේ. වර්ෂාවට තෙමී ගේට්ටු පියන්පත් විවර කිරීමට ඒම අපහසු නිසා ඈ එසේ කරන්නට ඇතැයි සිතමි. නමුත් කුඩයක් රැගෙන විත් ගේට්ටුව විවර කිරීමට ඇයට එතරම් අපහසුද? ඇයගේ නොසැලකිලිමත් බවක මහත සොර සතුරන් පොකුරු පිටින් ගැවසෙන මේ කාලයේ ගේට්ටුව හැර දමා තබන්නේ කුමන මෝඩයාද? එය අතවනා ඔවුන්ට නිවසේ ඇති දෑ සොරාගෙන යාමට කරන ආරාධනාවක් වැන්න. ක්ෂණිකව මා සිතට නැගුණේ කෝපයක සේයාවකි. දෙවියනේ දොරත් ඇරලා දාලා. මේ ගෑණිට පිස්සුද? අඳුරින් පිරී ගිය ගුහාවක් වැනි නිවසේ ආලින්දය දෙස මා හෙළුවේ දැඩි බැල්මකි. ඈහි සිටියා නම් මාගේ බැල්මෙන් ඈ කිලිපොලා යනු ඇත. අසල්වැසි නිවසේ විදුලි පහන් දැල්වේ. එසේනම් අප නිවසේ විදුලිය නොමැති වීමට හේතුවක් නොමැත. මක් නිසාදයක් අප දෙපිරිසම එකම විදුලි රැහැනකින් විදුලි සැපයුම ලබන නිසාවෙනි. මාගත වෙලා ඇති තෙහෙට්ටුවේ තරමත් වර්ෂාව නිසා මෝටර් රථය දැඩි ආයාසයෙන් පැදවීමට සිදුවීමත් නිසා ඇතිව තිබූ නොරිස්සුමත් හේතු භූත කරගෙන මගේ නොනිම් කෝපයේ ගිනිදළු බුරබුරා නැගෙන සේකි. ඇයට නිවසේ ඇත්තේ කුමන කටයුත්තක්ද? මා මැරීගෙන උපයන දෙයින් සැපසේ විසීම පමණි ඇයට කිරීමට ඇත්තේ. ඉඳින් විදුලි පහන් දල්වා තබන්නටවත් නොහැකි වන්නට තරම් ඇයට ඇති රාජකාරිය කුමක්ද? කුමන යක්ෂයා ඇයට ආරූඪ වී ඇත්දැයි නොදනිමි. මලි මා ඇමතුවා නොව යටිගිරියෙන් පෙරිහන් දුන්නා යයි කීම නිවැරදිය. තවම රාත්‍රී 8වත් පසුව නැමැත. ඉතින් ඈ දැන්මම නිදිද? මින් පෙර කිසි දිනක ඈ මේ ලෙස හැසිරී ඇති බවක් මට මතක නැත. මා කිනම් වේලාවක පැමිණියත් ඈ නිවස ඉදිරිපස බංකුවට වී මදුරන්ගෙන් වැටකමින් මා එනතුරු මග බලමින් සිටි. එවන් සෑම දිනකම ඈ දකින මා සිතට දැනුනේ නොරිස්සුමකි. ඈ මුරකරුවෙකු ලෙස දුවවිත් ගේට්ටුව විවර කරයි. මා මෝටර් රථයේ වත්ත තුරට ගත් කල එය වසා දමා අකුළු දමයි. නැවත මාගේ බෑගය රැගෙන මා පසුපස පැමිණෙයි. මාහට වතුර වීදුරුවක් රැගෙන විද්දේ. නමුත් ඈ ලැබුවේ මාගේ නොරිස්සුම් බැල්ම පමණකි. එසේ වුවත් මුවින් නොබැන ඈ දිනපතා එලෙසම සිදු කරයි. නමුත් ඈ එලෙස නොකර අද මාහට යක්ෂාවේශ වී ඇති සැටි. පෙරදා මා එන විට ඈ මට පෙනෙන්නට නොසිටිනවා නම් හොඳයි යනුවෙන් මා සිතූ වාරයමටය. ඒ වෙනකෙකු හා විනෝද වී මා පැමිණෙද්දී ඇගේ දසුන මා සිතට වද දුන් නිසා නොවේද? මා හැර ඇයට කිසිදු නෑයෙකු නොවේ. යාමට තැනක්ද නොවේ. ඇයගේ මව්පියන් වියෝ වී වසර ගණනාවකි. එකම සහෝදරයාද ඇය ගැන නොසලකයි. දේපල පිළිබඳ ගිජුකමින් යුත් හෙතෙම සහෝදර බැඳීමට තිත තබා බොහෝ කල්ය. මාගේ දුරකථනයේ තිරය දැල්වේ. මා දුරකථනයේ නිශ්ශබ්ද අයිකනය ක්‍රියාත්මක කළේ සාදයට බාධාවක් නොවනු පිණිසය. සාදයේ කෙතරම් ශබ්ද දූෂණයෙන් පිරී ස්ථානයක් දෙයක් මාහට දුරකථනයේ නාදය කිසිසේත්ම නොඇසෙනු ඇත. නමුත් මා එය නිශ්ශබ්ද කර දැමුවේ අබෑට ඒක තරම් හෝ බාධාවක් නොවනු පිණිසය. මම දුරකථනයේ තිරය වෙත නෙත් යොමු කළෙමි. එය නොහඳුනන අංකයකි. මා එයට පිළිතුරු නොදුන්නෙමි. නමුත් එම අංකයෙන් මාහට මග හැරුණු ඇමතුම් 15කි. තවද නිවසේ ස්ථාවර දුරකථනයෙන්ද ඇමතුම් 8ක් පමණ වේ. නැවතත් එම අංකයෙන් ඇමතුමක් පැමිණෙයි. හෙලෝ සරත්, කොහෙද මිනිස්සුયો ඉන්නේ? මම තුෂ්ණිම් බූතුයෙමි. කවුද කතා කරන්නේ? මා ඇසුවේ ඇති වූ නොරිස්සුම දැඩි ආයාසයෙන් යටපත් කර ගනිමිනි. කල්පනි, ඉක්මනට හොස්පිටල් එකට වරෙන්. මලීට හොඳටම අමාරුයි. මාතලේ හොස්පිටල් එකට යවන්නයි හදන්නේ. ඇය මලීගේ ළඟම මිතුරියකි. මා යමක් විමසීමටත් පෙර ආතුව ඇය ඇමතුම විසන්ධි කර දැමුවේ මා දෙලොවක් අතරමං කර දමමිනි.
ප්‍රධාන දොර අඩවල් කරමින් මම නැවත මෝටර් රථයට නැගී විදුලි වේගයෙන් රෝහල වෙත පැදවුයෙමි. පල්ලේගම මහා විද්‍යාලය ඇසලින් රෝහල් මාවතට මහ රථය හැරවූයේ සිහිවිකලෙන් මෙනි. වාහනේ තිරිංගයයි කියා යමක් නොවන්නට මා නවතින්නේ එහි කොනක හාරා තිබූ කානුවේය. මම රෝහලේ මිදුලටම වාහනේ පැදවුයෙමි. එහි වාහනේ නවතා දමා එක හුස්මට වාට්ටුව වෙත දිව ගියෙමි. නමුත් එහි මලී පෙනුනට නොසිටියාය. මහත්තයා කාවද හොයන්නේ? එතන රාත්‍රී සේවාවේ යෙදී සිටි හෙදියක මගෙන් විමසුවේ මා දෙස කාරුණිකව බලමිනි. අද ගෙනපු පේෂන්ට් කෙනෙක්. මලීෂා බණ්ඩාරනායක, මගේ ෆයිෆ්. මලීෂා බණ්ඩාරනායක නෑ, මලීෂා සමරනායක කියලා පේෂන්ට් කෙනෙක් නම් ICU එකේ ඇඩ්මිට් කළා. ඇය මා දෙස නෙත් හෙළුවේ විස්මයට පත් වූ බවක් අඟවමිනි. සැබෑය. ඇය මලීෂා සමරනායක වේ. සිය බිරිඳගේ නම පවා මතකයේ නොවන්නට තරම් මම වගකීම් විරහිත සැමියෙකු යෙමි. එම හෙදිය අසල සිටි අනෙක් හෙදියගේ කනට යමක් කොඳුරන දුටුවෙමි. මම එක හුස්මට තරප්පු පෙළ තරණය කර දැඩි සත්කාරයෙක්ගේ වෙත දිව ගියෙමි. එහි දොරටුව අසල කල්පනා විය. කල්පනා, මොකද මලීට? සරත් මලීට අද හොඳටම අමාරු වෙලා. පව් අසරණී. මට දැන් ටිකකට කලින් කතා කළා. ඒ ගමන්ම මම කෙල්ලව හොස්පිටල් අරන් ආවා. ගෙදරින් ලියට එදිම සිහිය නැති වුණා සරත්. දැන් මාතලේ යවන්න ඕනලු. අවශ්‍ය පහසුකම් මෙහෙ නැහැනේ. කෝ බාරකාරයෙක් ආවද? ඉක්මනට මේ ඩොකියුමන්ට් සයින් කරන්න. ඉතා කලබලයෙන් එළියට පැමිණි හෙදිය මා වෙත කඩදාසි කිහිපයක් ලබා දුන්නාය. මම ඒවට අත්සන් කළෙමි. ඒත් මිස්, මගේ වයිෆ්ට තියෙන අසනීපය මොකක්ද? දෙවැනි කොටසින් හමු වෙමු.